AusSL vlog. ඔන්න අපි අද හිතුවා ඔයාලට shopping vlog එකක් අරන් එන්න කියලා. ඉතින් අද අපි මේකට තෝරගත්තේ මෙහි තියෙනවා Costco කියලා wholesale shop එකක්. ඇත්තටම මේක ටිකක් ප්‍රසිද්ධයි. මොකද තොග බඩු ගන්න ගොඩක් ප්‍රසිද්ධ තරක් මේක. ඉතින් Costco කියන එක මෙහි ගොඩක් තැන්වල තියෙනවා. අපි හිතුවා Costco මොරබින් එකට යන්න කියලා. ඉතින් අපි දැන් මේ Costco මොරබින් එකට යන ගමන් ඔයාලත් එන්න අපිත් එක්ක ගිහින් බලමු මේක ඇතුලේ තියෙන බඩු කොහොමද, ඒ වගේ prices කොහොමද, අද දවස් මේ දවස්වල තියෙන offers මොනවද, අපිත් පොඩි බඩු වර්ගයක් ගන්න හිතාගෙන ඉන්නවා. එහෙනම් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන අපිත් එක්ක මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම. ඔන්න අපි දැන් Costco එක ඇතුළට ආවා. ඔයාලට පේනවා ඇතිනේ. මෙතන වෙන සුපර් මාකට් වගේ ලස්සනට බඩු ඩිස්ප්ලේ කරලා නැහැ. මොකද මම කලින් කිව්වා වගේ මේක හෝල්සේල් බඩු ගන්න තියෙන තැන. Costco එකේ තියෙන විශේෂත්වයක් තමයි මේක ඇතුළට ආවම ඔයාලට ඕනිම දෙයක් ගන්න තියෙනවා. ඒ කියන්නේ අපි එදිනෙදා කෑමට ගන්න දේවල් වල ඉඳලා ඉලෙක්ට්‍රොනික අයිටම්ස්, ෆර්නිචර්ස් වගේ අපිට ඕනි හැම දෙයක්ම මෙතන තියෙනවා. Costco එකට ඇතුල් වෙනකොටම තියෙන්නේ TV section එක. මේ ඔයාලට පේනවා වගේ එක එක වර්ගයේ TV මෙතන තියෙනවා. ඔන්න දැන් අපි ආවා mobile phones tabs තියෙන section එකට. මෙතන ඔයාලට පේනවා ඇති iPhone 14 Pro Max එක, Pro එක, 14 Plus එක, තව මෙතන තියෙනවා Apple Watch ඔසුත්. එතකොට මේ තියෙන්නේ Samsung mobiles. ඔයාලට මේ price tag වල පේනවා ඇති කහ පාටට highlight කරලා තියෙනවා. ඒ තමයි Costco එකේ discount price එක. එතනින් පොඩ්ඩක් ඉස්සරහට එද්දි තියෙනවා MacBooks. මෙන්න තියෙනවා jewelry section එක. දැන් ඔයාලට මේ පේන watches ටික නම් සෑහෙන ගාණක් වෙනවා. ඉලෙක්ට්‍රොනික අයිටම්ස් තියෙන පැත්තේ ඇවිදලා ඉවර වෙලා අපි දැන් මේ යන්නේ චොකලට් තියෙන පැත්තට. අපිට අද චොකලට් ටිකකුත් ගන්න ඕනිකමක් තියෙනවා. දැන් මේ පේන්නේ liquor section එක. මෙතනත් ඔයාලට ඕනි වර්ගයක liquor ගන්න තියෙනවා. වෙන තැනකින් liquor ගන්නවට වඩා ගොඩක් අඩුවට මෙතනින් liquor ගන්න පුළුවන්. තවත් දෙයක්. මෙතන තියෙන liquor bottles එළිය ගන්න තියෙන liquor bottles වලට වඩා ලොකුයි. ඒ කියන්නේ මෙතන තියෙන liquor bottles වල liters ගාන වැඩි. hard liquor වලට පස්සේ මේ ඔයාලට පේන්නේ wine section එක. මේ තියෙන්නේ kitchen items. ඔන්න අලුතින් ගයක් ගන්න කෙනෙකුට හරි අලුතින් ගයක් හදන කෙනෙකුට හරි මෙතනින් බඩු ගන්න එක හරිම ලාභයි. Costco එකට ගොඩක් වෙලාවට බඩු ගන්න එන්නේ ලොකු ෆැමිලිස්. මොකද මෙතන තියෙන ගොඩාක් දේවල් තොග විදිහට ගන්න තියෙන නිසා සිංගල් කෙනෙකුට හරි කපල් එකකට හරි කෑම බීම වගේ දේවල් එකවර ගොඩාක් අරගෙන වැඩි කාලයක් තියාගන්න අමාරුයිනේ. ඒ නිසා Costco එකට එන එක ගොඩාක් වාසි වෙන්නේ ලොකු ෆැමිලිස් වලට.
ඉස්සරහට අපිට එන්නේ වින්ටර් සීසන් එකනේ. ඒ නිසා මෙතන තියෙන ගොඩාක් ඇඳුම් වින්ටර් එකට අඳින ඒවා. ඔයාලා පාටි එකක් වගේ ඇරේන්ජ් කරනවා නම් මෙතන ඔයාලට ඕනි සැලඩ්, සෑන්ඩ්විචස්, ප්ලැටර්ස් වගේ හැමදේම හරිම ලාභෙට ගන්න පුළුවන්. අපි බඩු අරගෙන ඉවරයි. දැන් මේ යන්නේ බඩු ටික බිල් කරන්න. ඔන්න අපි බඩු ටික අරගෙන ඉවරයි. ඔයාලට ට්‍රොලි එක දැක්කම පේනවා ඇති අපි ගන්න හිතාගෙන ගියපු බඩු වලට වඩා සෑහෙන බඩු ගොඩක් ගත්තා. මේ බඩු වල අපි ගත්තේ මොනවද? ඒ වගේ මේ බඩු වල ප්‍රයිස් එක කොහොමද කියලා අපි වෙනම රිවිව් එකක් ගෙදර ගිහිල්ලා කරන්නම්. මොකද දැන් අපේ ට්‍රොලි එක ෆුල් අපි යම් මේක අපේ වාහනේට පැක් කරන්න. ඔන්න අපි බඩු ටික ඔක්කොම වාහනේට පැක් කරගත්තා. මෙතන ඔක්කොම ඩොලර් 740 ගානක බඩු තියෙනවා. ඔන්න දැන් අපි යන්නේ ගෙදර යන්නයි. ගෙදර ගිහිල්ලා මේ බඩු වල විස්තරය ඔයාලට කියන්නම්. ඔන්න මම ඔයාලට කිව්වනේ අපි ගෙදර ඇවිල්ලා බඩු ටික ඔයාලට ආපහු පොඩි රිවිව් එකක් කරන්නම් කියලා. මේ තමයි අපි ගත්ත ඔක්කොම බඩු ටික. මෙතන තියෙන ඔක්කොගේම ප්‍රයිස් නම් මම ඔයාලට කියන්න යන්නේ නැහැ. මම මෙතන තියෙන කීපයක් ගැන ඔයාලට කියන්නම්. මුලින්ම මම ඔයාලට කියන්නම් මෙන්න මේ තියෙන චොකලට් එක. දැකපුවම හැමෝම දන්නනේ මේ චොකලට් එක මොකක්ද කියලා. මේ චොකලට් එකේ පොඩි එකක් අපි වෙන ෂොප් එකකින් ගන්න ගියත් ටිකක් ලොකු ගාණක් වෙනවා. හැබැයි මේ චොකලට් එක මේ ලොකුම චොකලට් එකට අපිට Costco එකෙන් ගන්න උනේ $20.99යි. ඒ වගේ තමයි මෙන්න මේ. ඔයාලට පේනවා ඇති මේ නටෙලා බොටල් දෙකම අපිට උනේ $19යි. තව අපි බලමු මෙන්න මේ තියෙන කිට්කැට් එක. මේකේ කිට්කැට් පීසස් 50ක් තියෙනවා. හැබැයි අපිට Costco එකෙන් ගන්න මේකේ කොස්ට් එක උනේ $12.49යි. තව මේක කිලෝ 2.5 මාරක් බරයි. ඒ වගේම තමයි මේකේ චොකලට් පීසස් 150ක් තියෙනවා. හැබැයි එකම වර්ගයෙන් නෙවෙයි මික්ස් චොකලට් පීසස් තියෙන්නේ. මේක කීයක් විතර වෙන්නේ නැති කියලා හිතන්න. මේකට අපිට ගියේ $29. තව අපි චොකලට් වලට අමතරව ගත්තා මෙන්න මේ බොඩි වොෂ් එක. මේක ලීටර් 2ක බොඩි වොෂ් එකක්. මේකට අපිට උනේ $16.98යි. ඒ වගේ තව තියෙනවා අපිට මෙන්න මේ කන්ඩිෂනර් එක. පැන්ටීන් කන්ඩිෂනර් එක මේකත් ලීටර් 1.5යි. මේ කන්ඩිෂනර් එකට අපිට උනේ $16.98යි. එතකොට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති අපි ගත්ත ඩ්‍රින්ක්ස් වගේක් තියෙනවා. ඒ ඩ්‍රින්ක්ස් එකේ ඩ්‍රින්ක්ස් පැකට් 24ක් තියෙනවා අපිට. ඒකට අපිට උනේ $11.99යි. තව තියෙනවා මෙන්න මේ බොඩි වොෂ් එක. මේ බොඩි වොෂ් එක දෙකම එකට එන්නේ. මේ ඩොව් එකේ බොඩි වොෂ් එක අපිට උනේ $11.99යි.
තව අපි ගත්තා මෙන්න මේ සෝප්. සෝප් දැන් හරි ගණන්නේ නේ. මේකේ තියෙනවා සෝප් බාර් 16ක්. මේකට අපිට උනේ 18.99. ඔන්න එහෙනම් මම ඔයාලට අපි ගත්ත බඩු කීපයක විතරක් ප්‍රයිසස් කිව්වා. Costco එකේ ප්‍රයිස් කොහොමද කියලා පොඩි අයිඩියා එකක් ඔයාලට ගන්න. ඒ වගේම තමයි ඔයාලා Costco එකට යනකොට තව පොඩි දෙයක් තියෙනවා මතක් කරන්න. අපි අනිත් shop වලට යනවා වගේ අපිට හිතුන වෙලාවට Costco එකෙන් ගිහිල්ලා බඩු ගන්න බෑ. එහෙම බඩු ගන්න පුළුවන්. හැබැයි ඒකට අපිට මෙන්න මේ Costco එකේ membership card එක ගන්න ඕනේ. මේ membership card එක ගන්න එච්චර අමාරු නැහැ. අපිට එතනින්ම ගන්න පුළුවන්. මේක $60ක් තමයි වෙන්නේ. මේක අවුරුද්දක් වැලි. ඒ කියන්නේ අපි එක සැරයක් $60ක් දීලා ගත්තට පස්සේ අපිට ආය අවුරුද්දකින් තමයි මේක රිනිව් කරන්න ඕනි. ඔයා කන්ටිනියුවස්ලි Costco එකේ බඩු ගන්න යනවා නම්. ඉතින් මම හිතනවා ඔයාලට Costco එකේ බඩු වල prices, Costco එකේ තියෙන බඩු කොහොමද කියලා අයිඩියා එකක් දැන් ඇති කියලා. ඔයාලා දැන් බලලා ඇති නේද? මෙච්චර බඩු ගොඩක් අපි ගත්තේ මොකටද කියලා. මේ බඩු ගත්තේ අපි මොකටද කියලා තව වෙනම වීඩියෝ එකකින් අපි ඔයාලට කියන්නම්. එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම goodbye.